මොකද අර දුලාජ්ගේ වැඩේ ගැනවා කියන්නේ. ඒක මට හරියන වැඩක් නෙමෙයි ඩැඩි. මම කැමති නෑ. හරි ඉතින් හැමදාම ඇක් කරන්න යන දෙයක් නෙමෙයිනේ ඕක. මොකද්ද මේ මේ මියුසික් වීඩියෝ එකක් මොකද්ද එහෙම එකක් නේද? මං යාගේ සොන්ස් වලට නම් ආසයි. ඒ වෙනුවට මට ලැජ්ජයි ඩැඩි. හරි හරි මං ඔයාලට ෆෝස් කරන්න යන්නේ නැහැ. එහෙමනම් මං කියන්නද? දුලාජ්ට මොකක් හරි හිතරින් දන්නේ නැතුව මොකක් හරි එක්ස්කියුස් එකක් දාන්න. ඩැඩි කැමතිද මාව ඇක්ට් කරන්න යමු? නෑ එහෙම නෙමෙයි මං කිව්වේ. ඒත් මං කැමති දුලාජ්ට උදව්වක් කරන්න. ඩැඩි මට අද පුංචි ගමනක් යන්න තියෙනවා. ඒ කොහෙද? නිමාෂාමීට. වැඩි රැවෙන්න නැතුව එන්න එනවා. ඕකේ. නේන අපි යනවා. See you. Okay. පවන් පාඩම් කරනවද? ඔව් බං මේ පොඩි ෂෝට් නෝට් එකක් දානවා. මචං බොත් එක පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? ඔව් කීපා. මේ වීකෙන්ඩ් එකේ මුකුත් වැඩක් එහෙම දාගන්න නෑනේ. එහෙම විශේෂ වැඩක් නෑ. පොඩි ස්ටඩි පාරක් දාන්න කියලා හිටිය බං. පෞගි දස්ටි ලෙක්චර්ස් මිස් වුණානේ. හරි. ඔන්නේ නම් අපි බැච් ට්‍රිප් එකක් දාගෙන තිනවා. උඹත් එන්න ඕනේ කියන්නේ. මේ හදිසියෙම අනික මේ එක්සෑම් එකත් කට ළඟ තියාගෙන. හරි හරි. කලනොත් අපි එක්සෑම්ස් ළඟ තියාගෙන ට්‍රිප් ගිහින් තිනවනේ. ඒත් මචං මේ ෆයිනල්ස් නේ. අනික උඹලත් මෙන වෙලාවට නම් මට ඕන තරම් බන කියනවා. මචං දවසකට දෙකකට එක්සෑම්ස් කර දාන්න බෑ. අනිත් දෙක මෙන්ටලිටි එක හදාගන්න එක ඔක්කොටම වඩා වැදගත් එක්සෑම්. හරි හරි මට තේරෙනවා. උඹලත් හරියට පාට වෙනස් කරන්නේ බෝධිලිම වගේ බං. අද එකයි හෙට තව එකයි. එම තමයි බං. දෙදේ හැටියට තමයි බෙහෙත් දෙන්නේ. හරි හරි. උඹේ කතා වලින් වැඩක් නැහැ නේ. වැඩේ කන්ෆර්ම් හරි. එහෙනම් ඔන්න අපි මේ වීකෙන්ඩ් එකේ හැදිනවා. සඳලි ඔයා ඕව ගැන ඕනට වැඩිය හිතන්න එපා. දැන් ඔයා අද කොහේ යනවා කියලා දාවි. මාව හම්බෙන්න එනවා කියලා. අවුනදින් මම ඔයාව මීට් කරන්න යනවා කියලා තමයි ඩැඩිගෙන් පර්මිෂන් ගත්තේ. සඳලි මට ඔයාට කියන්නේ සුබ ආරංචියක් තියෙනවා. ඒ මොකක්ද? පවන් ගැන? ඔව්. පවනුත් මේකට සම්බන්ධයි. ඉතින් කියන්නකෝ නදිනේ. අගේ කරන්න තියෙනවා.
හරි හරි මං කියන්න කෝ ඔයා මට කියන්න ඉඩ දෙනවේ හරස් ප්‍රශ්න අහනවනි හරි හරි මං හරස් ප්‍රශ්න අහන්නේ දැන් ඉතින් කියන්නකෝ අපි ඔය දෙන්න වෙනුවෙන් මේ වීකෙන්ඩ් එකේ පොඩි ට්‍රිප් එකක් ඕගනයිස් කරමු ශානිය මරි නදිනි අපි දෙන්න වෙනුවෙන් ඒ අපි කොහෙද යන්නේ ඇයි සඳනි ඔයා එකට කැමති නැද්ද අනේ නෑ නදිනි මං හරිම කැමති එන්න ඒත් අපේ මමීමට එන්න ඉඩ දෙයිද ඔයා ඒ ගැන හිතන්න එපා මං ආන්ටිගෙන් පර්මිෂන් ගන්න අනේ ඔව් නදිනි ඔයා අපේ මමීගෙන් ඇහුවොත් මමීමට එන්න දේ ඒ දැන් අපි මමීට කියන්නේ අපි කොහේ යනවා කියලා කවුරු එක්ක යනවා කියලා අපි ගිහම අපේ ගෙදර ඇත්තේ කියනවා කියලා එතකොට අපේ මමීලට බොරු කියලා දෙන්න හදන හරි හරි සඳලි ඔය වගේ දෙයකට පොඩි බොරුවක් කිව්වට කමක් නෑ අනික එක මමත් තාම ඔයාලත් එක්ක නොරෙලියන්න Thanks, Nadine. Apa yang ingin kerana hamba dekat? වගේම මමත් සඳර දුවට හරි ආදරේ කියලා ලබන් දන්නවනේ මම මේ වැඩේ කරන්නේ ඇයි කියලා හැබැයි මේ වැඩේදී සඳර දුවට හානියක් නොවී මේ වැඩේ කරන්න බැයි නම් අදම මේ වැඩේ නවත්තලා දාන්න ඕන එච්චරයි මාක් මමත් හිතන ඒ වැඩේ හොඳයි කියලා. මට පුළුවන් ඔය ප්‍රවීණ්ව එක පාරින්ම නැති කරලා දාන්න. එයා ජීවත් වෙන්න ඕන. එයා දුක් විඳින නම් ජීවත් වෙන්න ඕන. එයාට දුකක් දෙන්න පුළුවන් මේට වැඩි දෙයක් නැවත. කාලු ඩීමේ දෙන්න අද ඉඳලා සඳලිය ෆලෝ කරන්න පටන් ගන්න. මොකද කියන්නේ? ඉතින් අනවතු. මට ප්‍රවීන්ගෙන් පරිගන්න පුළුවන් එකම ක්‍රමය එච්චරයි. අපි කතා කරගත්තු විදිහට වැඩේ කරමු. හැබැයි සඳලි දුවට කිසිම හානියක් වෙන්නේ නැහැ. කිසිම අනුතරක් වෙන්නේ නැහැ එච්චරයි. Ah, ah, ah.
කුහේ හරි ඉඳන් බලාගෙන ඇති හිටියේ එක කියන ආදරය ගැන මගෙන් වෙන්නු මගේ රන් කඩ මතක් නොපෙනෙන ලෙසින් හිදා මම සඳලිගේ යාළුව නදිනි.
ඉතින් කලින් කියන්න දුන්නා හිතේ තියාගෙන නැතුව. කියන්න දුන්නේ ගත්ත ගමන් කිරිලි කිරිලි කියාගෙන ගියානේ. ඕනෝන. අයෝමි ආන්ටි ඉන්නවද? අයෝමි? ලොකු නෝනද?